අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ස්ක්‍රැච් කියන software එක කොහොමද download කරලා පරිගණකයට install කරගන්න කියලා. මේකෙදි මේ ස්ක්‍රැච් කියන software එක හරහා අපිට ඉගෙන ගන්න පුළුවන් සරලව කොහොමද පරිගණක පරිගණකයක් ආශ්‍රයෙන් සරල කාටුන් එකක් නිර්මාණය කිරීම ඉඳන් සරල පරිගණක ක්‍රීඩාවක් සංවර්ධනය කිරීම සඳහා අවශ්‍ය කරන මූලිකාංග ඉගෙන ගැනීමට භාවිතා කරන්න පුළුවන් විදිහේ තවත් එක් මුදුකාංගයක් විදියට මේක අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. right අපි බලමු මේ software කොහොමද download කරගන්නේ කියලා. අපි Google website එකට ගිහිල්ලා ඊට පස්සේ අපි type කරනවා scratch download කියලා තෝරන්න. එතකොට එනවා අපිට scratch offline editor මෙන්න මේ website එක තියෙනවද බලන්න scratch.mit.edu කියන link එක වෙන්න ඕනේ. ඒකට ගියාට පස්සේ අපිට එනවා කෙලින්ම scratch එක download කරගන්න පුළුවන් page එක. මේකේ පහළට යන්න. පහළට ගියාම මේකේ තියෙනවා direct download කියලා. මෙන්න මේකේ මේක ක්ලික් කරා නම් අපිට setup file එක install වෙන්න ගන්නවා. right මේක setup file එක install වුණාට මේ setup file එක download වුණාට පස්සේ ඔයගලන්ට පුළුවන් මේක install කරගන්න. ඒකට අපි this PC එකට ගිහිල්ලා මේක download වෙන්නේ අපේ this PC එකේ තියෙන download කියන folder එකට. ඒක ඇතුලේ බලන්න scratch කියලා setup එක තියෙනවා. ඒක double click කරන්න. ඒක double click කරාම අපිට තප්පර කීපයකින් software එක open වුණා. ඊට පස්සේ මේක මේ තියෙන විදිහටම install කියලා දෙන්න. right ඔයගලන්ට මේකේදී මොනවා හරි ගැටලුවක් ආවොත් මට WhatsApp message එකක් දාන්න. ගැටලුවේ ඒ තැන ෆොටෝ එකකුත් එක්ක මොකද්ද ප්‍රශ්නේ කියලා. මම ඒකට ඔයගලන්ට උදව් කරන්නම්. හරි දැන් software එක install වෙලා ඉවරයි. මෙතන ටික් එකක් දාලා තියෙනවා. දැන් මේක finish කරාම program එක open වෙන විදිහට ඒ නිසා මම මේක මෙහෙමම තියලා finish කියලා දෙන්න. අපි බලමු ඊට පස්සේ කොයි විදිහටද අපිට scratch software එකේ interface එක දකින්න හම්බ වෙන්නේ කියලා. right මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයගලන්ට දකින්න ලැබෙන්නේ program එක හරියට install වුණාට පස්සේ. right අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද මේකේ මූලිකාංග සහ අපි කොහොමද සරල ව්‍යාපෘතියක් නිර්මාණය කරගන්නේ කියලා. right එහෙනම් අපි මේ වීඩියෝ එකෙන් දැනට නවතිමු.